බ්ලවුස් එකේ අවසාන කොටස අද කරන්න යන්නේ මේ කොහොමද මේක ෆිනිෂ් කරන්න කියලා මේ කොලර් එකයි මේ ඉතුරු කොටස් ටික එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. මම මේ දැන් මේ টොප් එකේ මේ අතපැත්ත මහා ගත්තා. ඔයගලන්ට පේනවා ඇති. මම මේක රිබ් එකත් ඉවර කරලා මේ අතපැත්ත මහා ගත්තා. මේ තමයි සයිඩ් එක. සයිඩ් එක මේ විදිහටයි එන්නේ. ඔයගලන්ට පෙන්නන්නම් දැන් මම අනිත් සයිඩ් එක මහා ගන්න විදිහ. දැන් මේ තමයි ඊළඟ අත. මේක දැන් මම මෙතනින් මෙහෙම මේ පටන් ගෙන කියන මම මේක කන පිට පැත්ත හරවලා තමයි මේ කරන්න පටන් ගන්න කන පිටින්. කොහමගේ මේක කන පිට මේ තියෙන්නේ පල්ලේ හරිය උගලන් පේනවා ඇති මේ ඉරි තියෙන හරිය මෙහෙම. දැන් මම මේ දෙක අල්ලලා මෙන්න මෙහෙම මේ දෙකේ තමයි මෙහෙම අල්ලලා මහන්න යන්නේ. මේක හරි ලේසි. මම ඒක ලොකුවට මුකුත් වෙනසක් කරන්නේ නැහැ. මගේ මේ නූල් ඉදි කට්ටර නූල් දාලා අරගෙන තපස්ටි නීඩල් එකට මෙන්න මේ දෙකම මේ ලෙග්ස් දෙකම අල්ලලා මේකයි ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ දෙකම අල්ලලා මේකට තියාගෙන එහෙම මම පළවෙනි එක විතරක් නිකන් ගැටියක් වගේ වෙන්න දානවා. ඊට පස්සේ ඒවා ඊට පස්සේ නිකන් නූලෙන් මෙහෙම කරලා මේ දෙකම මේකේ V shape එකයි මේ V shape එකයි මෙහෙම අල්ලගෙන මෙහෙම දාගෙන යනවා. මේ විදිහට ඊළඟ එක මේ දෙකම අල්ලන්න ඕනේ. ඇල්ලුවාම තමයි මේ විදිහට මේ ලස්සනට එන්නේ. මේ වලට පේනවා ඇති. දැන් මේ ඉරි ටික මෙහෙම ගන්නට එන්නේ මේ ලෙග්ස් දෙකම අල්ලලා මහන්න ඕනේ මේක මේ විදිහට. කැඩියලනවා. මේ විදිහට දිගටම මේ පැත්තට නිකන් මහගෙන යන්න. මට තව දෙයක් කියන්න ඕනේ. මම මේකේ මේ එජ් එකට මෙහෙම හොඳ ලස්සනට හිටින්න ඔයගලන්ට මතක ඇති මම මෙතන පටන් ගද්දි මෙන්න මේක පටන් ගද්දි මේ කෙලවරට මෙන්න මේක පටන් ගද්දි මේ කෙලවරදී දැම්මා මේ එජ් එක ලස්සනට හිටින්න මේ ස්ටිච් එකක්. ඒ ස්ටිච් එකම දාලා තමයි මම මේ කෙලවර හදාගත්තේ. කියන්නේ මට ඕනේ ලස්සනට මේ වගේ මේ චේන් පේලියක් හිටින්න ඕනේ හින්දා මම එතනට දාපු ඒ ස්ටිච් එකම දැම්මා මේ දෙපැත්තටවත්. එතකොට එජ් එක ලස්සනට එනවා. ඒක දාලා හැදුවේ. එතකොට මට මේක මෙහෙම දිගටම මෙහෙම මහාගෙන මේ මෙතනට වෙනකන් යන්න මේ අතේ මේ කෙලවරට වෙනකම්ම යන්න මෙහෙම මහාගෙන. එතකොට ඔයගොල්ලන්ට වෙන්නේ මේ විදිහට මේ හම්බුගේ යතේ ඉන්නකම මේක අනිත් පැත්ත හරවලා පෙන්නන්න. මේ බලන්න ඔයගලන්ට පේනවා ඇති. මේ හත මහගෙන ගියාම මේ විදිහට තමයි එන්නේ කන පිට පැත්ත මේ
මෙහෙම කරගෙන යන්න. එතකොට උගලන්ට දෙපැත්තම ඒ විදිහට ඉවර කරගන්න පුළුවන්. මම උගලන්ට පෙන්නන්නම් මගේ මේ රිබ් එක කරපු විදිහ. මේක දැන් මම මේක කරාට වඩා වෙනස්. මේක කරේ අපි ස්ලිප් ස්ටිච් එකෙන්. මේක කරේ exactlyම same. හැබැයි මම කරේ සිංගල් ක්‍රොෂේස් මේකට දැම්මේ. මේක ස්ලිප් ස්ටිච් එකෙන්. මම මෙහෙම ස්ලිප් knot එකක් අරගෙන මේකේ එම් කරලා මේක දාලා මෙතන හදනවා මම නිකන් චේන් එකක් අරගෙන ආයෙ එතනින්ම එකක් අරගෙන දැන් මම හදනවා චේන්. මම ඉස්සල්ලා මගේ රිබ් එකට ගත්ත චේන් 25ක්. නමුත් මම මේක ඉච්චර ගන්න 10ක් අරන් පෙන්නන්න. 1 2 3 4 5 6 7 8ක් කරන් පෙන්නන්න. දැන් මේකෙදි ඉස්සෙල්ලා වගේම අපි ඉස්සෙල්ලා එකේදී පළවෙනි එක අතාරිනවනේ, දෙවෙනි එකේ ඉඳන් මෙතන පටන් ගන්නෙ. මේක ඉස්සෙල්ලා වගේම ඉස්සෙල්ලා එකේදී අපි කරේ මෙහෙම කරලා ස්ලිප් ස්ටිච් එක දැන් මෙහෙම කරලා. දැන් අපි ස්ලිප් ස්ටිච් එක නෙමෙයි දාන්නේ. අපි දාන්නේ සිංගල් ක්‍රොෂේ එක. සිංගල් ක්‍රොෂේ කියන්නේ මේකනේ. මේ වගේ එකයි. දැන් මම මෙතන චේන් 8ක් ගත්ත හින්දා මට හම්බුණා 7ක්. දෙකයි. මේ හැමතිස්සෙම ගණන් කරන්නේ නැත්තම් පැටලෙනවා. 3යි 4යි මේ විදිහට මේකේ මේ 7 වෙනි එකට වෙනකන් යනවා. හයයි 7යි යනවා 7 වෙනි එකට වෙනකන්. ඊට පස්සේ දැන් මම ඊට පස්සේ දැන් අපේ දැන් මේ යට අපේ මේ කාඩිගන් එකේ යට පැත්තනේ තියෙන්නේ. එතකොට මම මේ පළවෙනි එක මේකේ අපි වැඩ කරේ ඊළඟ එකට ගිහිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකද. එතනදි දාන්නේ ස්ලිප් ස්ටිච් එකක්. ඊළඟ එකටත් ගිහිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකක්. අපිට ස්ලිප් ස්ටිච් දෙකක් හම්බ වෙනවා. මේ විදිහට ස්ලිප් ස්ටිච් දෙකක් හම්බුණා. දැන් මම ඉස්සෙල්ලා වගේම මේ ස්ටිච් දෙක අතාරිනවා. මොකෝ මේ දෙක තියෙන අපේ මේ කාඩිගන් එකේනේ. මේ දෙක අතහැරලා මෙතන ඉඳන් තමයි අපි මේ රිබ් එක යන්නේ. රිබ් එක මේ දෙක අතහැරිය රිබ් එකේත් මෙන්න මේ V shape එකේ මේ බෑක් ලූප් එක තමයි අපි ගන්නෙ. බෑක් ලූප් එක අරගෙන ඒකෙදි දාන්නේ දැන් සිංගල් ක්‍රොෂේස් මේ විදිහට. 1යි 2යි එක බෑක් ලූප් එක විතරයි. මේකෙදිත් ගණන් කරන්න ඒ සේම් ගානම එනවද කියලා. මෙහෙම කරගෙන මෙතනට වෙනකන් යන්න. මෙතනට වෙනකන් කොහොම ගියා. මේක ගණන් කරන එක නම් හරි ඉම්පෝටන්ට්. නැත්නම් ඔයගොල්ලන්ගේ ටිකක් කළා යනකොට මේක ප්‍රමාණය වෙනස් වෙලා මේ ඇද වෙයි. ඊළඟට දැන් මෙතන ගත්තනේ මම පේනවා ඇති ඔල්රෙඩි මෙහෙම දෙනවා. ආයි චේන් එකක් ගත්තා. මේක හැරෙව්වා. හරවල ඉවර වෙලා ආයි දැන් මේ පළවෙනි එක මේ චේන් එක ගත්ත එක නෙමෙයි ඊළඟ එක. චේන් එක දාන්නේ අපි හරවන්න. දැන් ඒකෙත් බෑක් ලූප් එක ආයි අරගෙන ඒ සේම් ගානම කවුන්ට් කරගෙන එනවා. දැන් මෙතන මට 7ක් නේ තියෙන්න ඕනේ. 2යි 3යි 4යි මේ විදිහට දාගෙන මෙතනට ඇවිල්ලා මෙතනට ආවට පස්සේ මේ චේන් එකටයි මෙතන චේන් එකටයි මෙතනටයි ස්ලිප් ස්ටිච් එකක් දාලා ඒ දෙකට ස්ලිප් දාලා අනික් ඒවට සිංගල් ක්‍රොෂේස් දාගෙන යන්න. මේ විදිහට තමයි එන්නේ හැමතිස්සෙම මෙතන වැඩ කරනකොට බෑක් ලූප් එක. මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. දැන් මම මේක ඉවර කරාම මෙන්න මේ විදිහට පේන්නේ. මට දැන් තියෙන්නේ මෙන්න මේකේ කර මේ ටික කරගන්න. මේක තමයි පිටිපස්ස පැත්ත මේ විදිහට තියෙන්නේ. දැන් මම පෙන්නන්නම් මේකේ කොලර් එක කොහොමද ගොතාගන්න යන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඉඳන් මෙතෙන්ට
නිකන් V shape එක වගේ ඇවිල්ලා තියෙනවා. මෙතන ඉඳන් ඊළඟට කෙලින් යන්නේ. කොලරකේදී දැන් මම මෙතන ඉඳන් මෙහින් පටන්ගෙන මෙතන මේ V shape එක මෙතනින් තමයි ඉවර වෙන්නේ මෙතන ඉඳන් මෙතෙන්ට. මේ V shape එක ගාවට එනකම් මම එක එක දැන් මෙතනින් කොහොම කරේ මේ පැත්ත කෙලින් යනවා. හැබැයි මෙතන කෙලින් යන්න බෑනේ. මෙතන එක ඇඩ් වෙනවා. ඊට පස්සේ මෙතනට වෙනාම පස්සේ ඇඩ් වෙන එක ඉවරයි. එතනදී එන ස්ටිචස් ගන්න බලලා ඒ ස්ටිච් ටික තමයි දිගටම කරේ. ස්ටිච් මාකර්ස් ටික දාගත්තා මෙතන. මෙතනින් තමයි V shape එක ඉවර වෙන තැන. මෙතනයි දාගත්තා. දැන් මම මේ පැත්ත පටන් ගන්න මෙහෙම පටන්ගෙන මෙහෙම තමයි යන්නේ. උඩට පෙනී කරගෙන යනකොට මම මේකේ මේ සයිඩ් එකෙන් නෙමෙයි මම මෙතනින් මේ පැත්තට තියෙන පළවෙනි චේන් එක පික් කර ගන්නවා මේ විදිහට. පික් කරගෙන මම මේ ටික ඔක්කොගෙම දාගෙන යනවා සිංගල් ක්‍රොෂේ එක එහෙම 2යි 3යි ගණන් කරගන්න. ඔයගලන්ට එන ගාන මගේ ගාන නෙමෙයි. ඔයගලන්ගේ ගාන ගණන් කරගන්න. 4යි 15යි. මට මෙතෙන්ට 15ක් ඇවිත් තියෙනවා මේ විදිහට. ඊට පස්සේ දැන් මම මේකේ නිකම්ම සිංගල් ක්‍රොෂේස් 15ක් දාගෙන ආවනේ. දැන් මම යන්නේ මේ පැත්තේ. දැන් මෙතන ඉඳන් මේ එක ස්ටිච් එකක් ගොතලා මේ විදිහට දැන් මේ පැත්ත සයිඩ් එක කෙලින් යන සයිඩ් එක. මේක මේ පැත්තට ජොයින් කරන්නේ නැහැ. මේක කෙලින් යන්නේ. ඊට පස්සේ මේක එක පැත්තකට ගිහිල්ලා මෙන්න මේකේ බෑක් ලූප් එක අරගෙන අපි දැන් ස්ලිප් ස්ටිච් එකේ කරනකොටත් කරන්නේ මේ විදිහට බෑක් ලූප් එකේ අරන් ස්ලිප් ස්ටිච් එකේදී අපි කරේ මෙහෙම කරලා දැන් මේක. නමුත් මේ සිංගල් ස්ලිප් ස්ටිච් එක කරනවා නම් අපි බෑක් ලූප් එකට ගියා. මේක මෙහෙම ඇදලා අරගෙන මේකෙන් දැම්ම. හැබැයි මේකෙදී සිංගල් ක්‍රොෂේ එක දාන මේකෙදී මෙහෙම අරගෙන ඒක සිංගල් ක්‍රොෂේ එක දානවා. මේ විදිහට දැන් මම 15ක් ගියා. දැන් මේ පැත්තට 15ක් යන්නේ 1යි 2යි 3යි මේ විදිහට බෑක් ලූප් එක විතරක් කරමින් මේ පැත්තට මෙතන 15 යන්න. දැන් මේ 15 වෙනි ලූප් එකට ආවා. මෙහෙමයි එතකොට මට පේන්නේ. දැන් මෙතනදී ඇවිල්ලා අපි ඉස්සරලා අර මේ වර්ල්ඩි කරනවා වගේම මෙතන මේ දැන් ආපු එකේ පළවෙනි එකේ මේකේ පළවෙනි එකට ගිහිල්ලා මෙතනදී මම දාන්නේ ස්ලිප් ස්ටිච් එකක්. පළවෙනි එකට යනවා ස්ලිප් ස්ටිච් එකක් දානවා. ඊට පස්සේ දෙවෙනි එකට ගිහිල්ලා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට දානවා. දැන් මම අදාලා මේ පැත්තට හැරෙනවා. අපි ඉස්සෙල්ලා අත ගොතනකොට අපි 15මයි ගෙනිච්චේ. දැන් මම මෙතනදී මම මේ වැඩිපුර දෙකක් ගත්තානේ ස්ටිචස්. ඒ දෙකෙන් එකක් අතැල්ලා දෙවෙනි එකේ ඉඳන්. ඒ කියන්නේ මට මෙතන ඉඳන් බෑක් ලූප් මම කරන්නේ 16ක්. ඉස්සෙල්ලා 15යි දැන් 16යි. ඒකෙත් බෑක් ලූප් 16 කරනවා. මොකද මම මේ පැත්තෙන් එකක් වැඩි කරා. මේ විදිහට ආයි එකයි මේක ගණන් කරන එක නම් හරි වැදගත්. මේ විදිහට ගණන් කරගෙන 2යි මේ පැත්තට 16ක් යන්න. ආයි ඒ පැත්තේ ඉඳන් මේ පැත්තට බෑක් ලූප් 16ක් ඉන්නේ. 16ක් ඇවිල්ලා අර විදිහටම මේ ගන්න. මම මෙතන මේ පැත්තට 16 ගිහිල්ලා මේ පැත්තට 16 අහම් පෙන්නන්න. දැන් මම මෙතන 16 ගියා. ඊට පස්සේ මේ ජොයින් නොකරන එජ් එක චේන් එකක් ගත්තා. ටර්න් කරා මගේ වර්ක් එක. ඊට පස්සේ පළවෙනි එකේ ඉඳන් ආයෙත් සැරයක් කරගෙන යනවා. ඒ කියන්නේ මෙතනයි පළවෙනි එක. මේක චේන් එක නෙමෙයි මේක පළවෙනි එක. ඉතින් ඉඳන් ආයි 16ක් මේ පැත්තට කියන්නේ 16 චේන් දාගෙන යන්න එකයි. බෑක් ලූප් 2යි මේ විදිහට මේ පැත්තට 16ක් දාගෙන මෙතනට ආවහම මම පෙන්නන්නම් ආයි මේ පැත්තට ආවම. දැන් මේකේ 16 වෙනි එකට ආවේ අන්තිම එක 16 වෙනි එකේදී සිංගල් ක්‍රොෂේ එකක් දානවා. දැන් අපි ඉන්නේ මේකේ V shape එක පැත්තේ ඔයාලා දන්නවනේ. ඊට පස්සේ මේක මේ ඊළඟ එකට ගිහිල්ලා දානවා. මෙතනදී දාන්නේ අපි ස්ලිප් ස්ටිච් එකක්. මේ ඊළඟ එකටත් යනවා. අපි දානවා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට.
ඊට පස්සේ ආයි ටර්න් කරලා වර්ක් එක. දැන් මෙතන තිබේ 16යි. දැන් තව මෙතන මේ දෙකත් එක්ක මේ ස්ලිප් ස්ටිච් දෙකත් එක්ක 16 17 18ක් තියෙනවා. අපි එකේදී පළවෙනි ස්ලිප් ස්ටිච් එක අතෑරලා දෙවෙනි එකේ ඉඳන් ආයි මේක අතෑරලා දෙවෙනි එකේ ඉඳන් දාගෙන යනවා. මේ back loop single crochet. එතකොට අපිට දැන් ඉස්සෙල්ලා එකේ ආවේ 16යි. දැන් තියෙන්න ඕනේ 17ක් අපි කරගෙන යන්න ඕනේ මේ විදිහට 1යි 2යි මේ විදිහට මෙතනට යනවා. මෙතනට යනවා ආයි හැරෙනවා සිංගල් චේන් එකක් දාලා හැරෙනවා ආයි 17ක් කරනවා ආයි චේන් ස්ලිප් ස්ටිච් දෙකක් ගන්නවා මේ කර පැත්තෙන් ස්ලිප් ස්ටිච් දෙකක් ගන්නවා ආයි එකක් වැඩි කරගෙන යනවා මේ අතට මම හිතන ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා මෙතෙන්ට වෙනකන් මේ විදිහට කරගෙන යන්න මම මෙතෙන්ට ආවම පෙන්නන්නම්. කියන්නේ මේ හැම මෙතෙන්ට ඇවිල්ලා යනකොට හැම තිස්සෙම එක චේන් එකක් මේ ස්ටිච් එකක් වැඩි වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. දැන් මම මෙහෙම මෙතනට නිකන් ගොතාගෙන ගියාම මේ මෙතනට තමයි මගේ V shape එක ඉවර වෙන තැනට නිකන් ගොතාගෙන ගියාම මෙතන 15න් පටන් ගත්තාම ස්ටිචස් 10ක් වැඩිපුර ඇඩ් වෙලා තිනවා. ඒ කියන්නේ ස්ටිචස් 25ක් මෙතනට වෙනකොට තියෙනවා. දැන් මෙතනින් පස්සේ මම කිසිම දෙයක් මේ වැඩියෙන් ස්ටිච් ඇඩ් කරන්නේ අපි මේ ආම් එකේ කරා වගේ මෙතන ගොඩ මතක ඇති ආම් එකේදී අපි කරා වගේම මේ ස්ටිච් 25 මෙහෙම කරගෙන මෙන්න මේකේ මිඩල් එකට වෙනකම් මම මේ මිඩල් එක මේ දාගත්ත පිටිපස්ස කරේ මෙතෙන්ට වෙනකම්ම මේ 25 තමයි අපි කරගෙන යන්නේ. මම පෙන්නන්නම් ඒක කරන්නේ කොහොමද කියලා 25 මේන්ටේන් කරන විදිහ ස්ටිචස්. දැන් මම මෙතෙන්ට මේ පැත්තට ගෙනිච්ච මෙතෙන්ට මේ පැත්තට ආව 25යි. ඒකත් අපි ඉස්සලා කරපු විදිහටම තමයි කරන්නේ. දැන් ඉස්සලා විදිහට ඉස්සලත් අපි දැන් මෙතෙන්දි ගත්තානේ ස්ලිප් දැන් 25 වෙනි ස්ටිච් එක කරා. මෙතෙන්ට ආවා. මේකේ ඊළඟ තැනට ගියා. ස්ලිප් ස්ටිච් එකක් දැම්මා මේ විදිහට. ආයි මෙතෙන්ටත් ගියා. නෙක්ස්ට් ස්ටෙප් එකට ගියා. දැන් මම ස්ලිප් ස්ටිච් එකක් දාලා ඉස්සෙල්ලා අපි මේ එකයි අතෑරි ගියේ අපිට එකක් ඇඩ් කරගන්න ඕනේ. හින්දා දැන් අපි මෙන්න මේ දෙකම අපි දැන් මේ ස්ලිප් ස්ටිච් දාලා මේ කරපැත්තෙන් අරගත්ත ස්ටිච් දෙක තියෙන වැඩිපුර ඒ දෙක අතෑරලා තුන්වෙනි ස්ටිච් එකේදී නම් පැහැදිලි ඇති මම එකතු කරා ඉස්සෙල්ලා හැමතිස්සෙම. දැන් මම එකතු කරන්නේ මම මේ වැඩිපුර දාපු ස්ටිච් දෙක මේ පැත්තේ ඒ දෙක අතෑරලා මම 1යි 2යි 3 වෙනි එක. කියන්නේ මෙතන ඉඳන් ආයෙ ස්ටාර්ට් කරගන්නවා මේ බෑක් ලූප් එක. එතකොට මට ආයෙ හම්බ වෙන්නේ ස්ටිචස් මේ 25ම තමයි මෙතන. එයි මම වැඩිපුර ඇඩ් කරේ නැහැනේ මෙතනට යනකොට 25ක් මට හම්බ වෙනවා. ආයෙ ඉස්සලා ඒ විදිහටම කරගෙන යන්න. ආයෙ මේ පැත්තට 25 එනවා. මෙතනින් දෙකක් අරගන්නවා ස්ලිප් ස්ටිච් දෙකක් දාලා ආයෙතරක් ඒ දෙක කරන්නේ නැතුව මෙහෙම කරගෙන යනවා. අර අපි අත කරපු විදිහටම තමයි මේ ටික කරගෙන යන්නේ. එහෙම කරගෙන මෙතෙන්ට වෙනකන් යන්න. මම මේ ඊට පස්සේ දැන් මේක කරද්දි මේ පැත්ත කරද්දිත් අපි සේම්ම කරනවා. හැබැයි මම පොඩි වෙනසක් කරනවා මේ පැත්තේදී. ඒ පැත්තේදී මම මෙතන දැන් අපි මෙතනින් මේ කරගෙනමනේ පටන් ගත්තේ. දැන් මම මෙතන කරන්න යන්නේ මම මෙතන කරන්නේ වෙනුවට මේ ඉස්සෙල්ලා ස්ටිචස් 15ක් මේ චේන් 15ක් දාලා පටන් ගන්නවා. මොකද එතකොට මට මම නීඩල් එක යූස් කරලා තමයි මේක මෙතෙන්ට මේ පැත්තෙන් එකතු කරන්නේ. මේ පැත්තෙත් මේ විදිහම කොටසක් එනවනේ මෙතෙන්ට. ඒක කරන්නේ මම එතෙන්දි කරන්නේ ඒකෙදි මම ගොඩට ඒක මම පෙන්නන්නම්. දැන් මේකේ පළවෙනි ස්ටිච් එකට ඇවිල්ලා චේන් 15ක් දානවා අපි. දැන් අර මේක දැන් 15යි මේ පැත්තට ඒ විදිහට චේන් 15ක් දානවා. 1යි 2යි 3යි මේ පැත්තට දානවා සිංගල් ක්‍රොෂේස් අරවන්න ඕනේ. 15ක් දැම්ම මම මේ 15 එක අතහැරලා මේ පැත්තට 15 16ක් ඕනේ. 16ක් දාලා පළවෙනි එක අතාරිනවනේ. ඊට පස්සේ දෙවෙනි එකට චේන් එකේ ඉඳන් ඇවිල්ලා මෙහෙම කළා එකක් කරගන්නවා. මෙතන දැන් චේන් දෙකක් තියෙනවා. දැන් මෙතන තමයි සිංගල් ක්‍රොෂේ 1යි 2යි 5යි මේ විදිහට මේ පැත්තට 15ක් යන්න. එතකොට දැන් මේ 15 යනකොට ඉස්සලා වගේම මෙතෙන්ට යන්නේ මේක.
මේක ඔහොම දැන් මම මෙතන ඉඳන් කරන්නේ මෙතන ඉඳන් ඔහොම කරගෙන යනකොට මේ 15 මෙතනට යන්නේ මෙතනට ගියාම මේ පැත්තේ කරා වගේම මෙතන ස්ලිප් ස්ටිච් එකක් දානවා මේ මගේ V shape එක පැත්තෙන් ඊට පස්සේ ඒ දාලා ඉස්සලා වගේම දෙකක් අතාරින්න නැතුව එකක් අතෑරලා ඊළඟ එකේ ඉන්න එකක් වැඩිපුර ඇඩ් කරගෙන මේ පැත්තට යනවා ආයෙ මෙහෙම එනවා එහෙම මෙතනට ගිහිල්ලා මෙතනට එනකම් මෙතන චේන් ස්ටිචස් 25ක් වෙනකම් කරගෙන යන්න මේ V shape එක ඉවරන තැනට එතන ඉඳන් ආයෙ මේක කරා වගේ මේ පැත්තට 25ම කරගෙන යන්න. එතනට ගියාම මේ දෙක එකට එකතු කරන හැටි මම පෙන්නන්න. මම හිතනවා දැන් ඔයගලන්ට පේනවා ඇති මම මේ කරලා ඉවරයි. මෙතනට වෙනකම් කරගෙන ගියා. දැන් මේ පැත්තෙනුත් මම කිව්වා මේක මෙතන ඇටච් කරන්න නැතුව ගන්න කියලා. අරගෙන දැන් ඊට පස්සේ මේක මෙතනට තියලා නූලකින් මේ ටික මහ ගන්නවා. මම ඒක පෙන්නන්නම්. දැන් මේ විදිහට තමයි එන්නේ. දැන් මට ඕනේ මෙන්න මේ දෙක ජොයින් කරන්න එකට. දැන් මෙතන ඉඳන් මෙතනට ගියා මෙතන ඉඳන් මෙතනට ගියා. දැන් මම මේ කරේ මෙතනට මේ උඩ පැත්තේ ඉඳන් ඇවිත් තියෙන. දැන් මම මේ දෙක එකට අල්ලලා තමයි මේ දෙක ජොයින් කරන්නේ. එතකොට මම කරන්නේ මේක අරගෙන අපි ඉස්සෙල්ලා කරා වගේම මේකෙත් උඩ මේකට යනවා. ඒ කියන්නේ පළවෙනි එක මෙතන උඩ මේකට ගිහිල්ලා මේකෙත් අපි ඉස්සෙල්ලා කරා වගේම මේ පළවෙනි උඩ මේක ගන්නවා මේ විදිහට. උඩ මේකෙත් බෑක් ලූප් එක ගන්න. ඊට පස්සේ මේක අස්සෙනුත් ඇවිල්ලා මේක අස්සෙනුත් ඇවිල්ලා ඊට පස්සේ තමයි අපි සිංගල් ස්ටිච් එක දාන්නේ. අපි ඊළඟ ලූප් එකට යනවා. ඒකෙත් බෑක් ලූප් එක මේකෙත් බෑක් ලූප් එක යනවා. ඒ දෙක හරහාම ගිහිල්ලා තමයි අපි සිංගල් ස්ටිච් එක දාන්නේ. මේ විදිහට මේ ටික ඉවර වෙනකම් එක ස්ටිච් එකක් ගානේ මෙතනට වෙනකම්ම කරගෙන යන්න. මේ විදිහට. මෙහෙම කරලා ඉවරලා මේ අන්තිම එකනේ මම මෙතනින් නූල කපලා කැදලා දානවා. මේ විදිහ තමයි තියෙන්නේ. දැන් ඔයාලා පේනවා ඇති එක වෙනස හොයන්නවත් බෑ. මේ පැත්තෙන් මේ විදිහ තමයි එකතු කරන්නේ එක. ඊට පස්සේ දැන් අපි මෙතනදී මේක මම දැන් මේ කන පිට හදලා පෙන්නන්නම්. මෙන්න මේ ටික මෙන්න මේක උඩින්ම තියලා මේ පාට මේ නූලක් අරගෙන ඉදි කට්ටින් මේ මෙතනට මහ ගන්න නිකන් මම මේ මෙතන කෙලවරින්ම මම පොඩ්ඩක් සිකියෝ මේ කන පිට පැත්ත පොඩ්ඩක් සිකියෝ කරලා ගන්න ඔහොම අරගෙන දැන් මේකට මේක උඩින් තියලා මේ විදිහට මැස්මක් දාගෙන යන්න මෙහෙම. දැන් මේකේ වැඩි ඉවරයි ඔක්කොම. දැන් මට තියෙන්නේ මේ එල්ලෙන මේ නූල් කෑලි ඒව ටික හරි ගස්සලා මම මේක පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. මේක වැඩ ඉවරයි. දැන් මේක මම මේක ඉවර කරලා මේ ඩමියට ඇඳුවා. මේක තමයි මේ පිටිපස්ස. උඩට පේනවා ඇති. මම මේක ඉස්සරහා පැත්ත පෙන්නුවතින් ඉස්සරහා පැත්ත මෙන්න මේ විදිහට එන්නේ. මම මේක පිරිමි ළමයෙකුට හැදුවේ. හැබැයි මගේ ඩමිය ගෑන් ළමෙක්. මේ මං හිතනවා ඒ උනාට පැහැදිලි ඇති කියලා. එහෙනම් අපි ඊළඟ දවසෙත් තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. Bye bye. See you.